අත්හැරීම කියන එක ප්‍රගුණ කරන්න පුළුවන් වෙන්නේ, පුරුදු කරන්න පුළුවන් වෙන්නේ තරුණ කාලය තුල විතරයි. දැන් ගෙවල් වල ඉන්නකොට කියනවා නේද ඔය අපිට ඉඩම් ඕනේ නෑ, අපිට ගෙවල් ඕනේ නෑ, එහෙම ඒවා ගැන ගාණක් නෑනේ. නමුත් විවාහ වෙලා තැනක් පිළිවෙලක් ආවට පස්සේ අවුරුදු 30 විතර වෙනකොට අපි සම්පූර්ණ අනිත් පැත්තට හැරෙන්න පටන් ගන්නවා. අපි සම්පූර්ණ නොමගට යන්න පටන් ගන්නවා. අර පැහැදිලිද කළ යුතු කාලේ මොනවා කරන්න ඕන ඒවා නොකරපුවාම ඇති වෙන ගැටලු. එහෙමයි කියලා දැන් අර හෙට ඉඳන් කිරි බොන කාලේ බත් කන්න යන්න පටන් ගන්න එපා. බොහෝම ක්‍රමානුකූලව පිළිවෙලට ජීවිතේ පටන් ගන්න. රටක් ලෝකයක් වෙනස් කරපු ධර්ම කාරණයක් තමයි පින්වතුනි උදේට ගෙවල් වල පැන් පූජා කරන්න කියපු එක. උදේට ගෙවල් වල තරුණ මහත්තුරු පැන් පූජා කරනවා. බුද්ධ පූජා කටයුතු කරනවා. කොච්චර ප්‍රතිඵලදායකද, කොච්චර විශිෂ්ටද කියලා කියනවා නම් පින්වත්නි සමහර අම්මලා ෆොටෝ ගහලා එවලා තියෙනවා. දැන් ඔය මෙතන ඉන්න තරුණ මහත්තුරු දරුවෝ කල්පනා කරන්න ඕන අම්මා තාත්තා ගෙදර ඉන්නවා නම් අපි කවද්ද මේවා කෙරුවේ කියලා. එවලා තියෙනවා හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 21යි. ආන් ටැප් එක ගාව තාත්තගේ රෙදි හෝදනවා කියලා. අවුරුදු 21යි. මේක හැදෙනවා. තරුණයෝ මේ යුගයේ පුදුම විදිහට බණ අහනවා. පන්සලට ගියොත් නම් මට ඔව් ඇත්තටම පන්සලට යනකොට නම් මෙහෙම යන එක හොඳයි කියලා හිතලා තියෙනවා. ඒ හැම වෙලේම 25ක් 30ක් විතර දැහැත් තට්ටි උස්සගෙන පන්සලේ. බණවලටම ආරාධනා කරන්නට නෙමෙයි. දඩබ්බරකම් කරපු උදවි ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ වෙච්ච දේ හිතා ගන්න බෑ. මේ වෙනස තේරුම් ගන්න බෑ. අපි හිටපු හැටි ඉන්න හැටි හිතන්නවත් බෑ. මේක ඔබ වහන්සේට කියලා යන්න ආවේ. මහ දෙයක් නෙමෙයි. මම අහනකොට ඒ ඇත්තෝ කරන්නේ උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් ටිකක් පූජා කරන එක විතරයි. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. අහනකොට කරන්නේ උදේ නැගිටලා ගෙන් එළියට බහින්න කලින් අම්මටයි තාත්තටයි වඳින එක විතරයි කරන්නේ. පන්සල් යන්නේ සිල් ගන්නෙ නෑ. හැන්දෑවේ හාමුදුරුවනේ වෙනද 10 11 වෙනකන් 12 වෙනකන් ගෙදර ආවේ නෑ. අතන කැරම් ගහනවා, මෙතන කාඩ් ගහනවා, මෙතෙන්ට යනවා, අරකගේ පැලට යනවා, මේකගේ පැලට යනවා කිය කියා හිටපු අපි. අම්මා තාත්තත් එක්ක බත් කන්ඩ ගෙදර එනවා. ඒ අවදිය හොඳට පැහැදිලි කරගෙන තියෙනවා. මෙහෙම දේශනා කරන්න. අම්මා තාත්තා එක්ක නිදා ගන්න වෙන්නේ බොහොම පොඩි කාලයයි. අම්මගෙන් තාත්තගෙන් බත් කටක් කන්ඩ වෙන්නේ ජීවිතේ පොඩි කාලයයි. අම්මා තාත්තා එක්ක හුරතල් වෙන්න තියෙන්නේ බොහොම පුංචි කාලයයි. කවද්ද අන්තිමේට මතක තියෙන්නේ ගිහිල්ලා ඔය අම්මා තාත්තා වැළඳගත්ත කාලයක් මතකද? මේ මගේ අම්මේ මගේ තාත්තේ කියලා තුරුල් කරගත්ත කාලයක් තියෙනවද? අම්මට තාත්තට මතකයක් තියෙනවද? මගේ දුවේ මගේ පුතේ කියලා කොල්ලා කෙල්ල වැළඳගත්ත කාලයක්? මොකවත් නෑ. අර පහුගිය දවස්වල තාත්තා කෙනෙක් මගෙන් අහනවා හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 16යි කොල්ලා ටිකක් හොඳටම මුරණ්ඩුයි. ඔය අපේ මේ ගම් වලට වඩා පෙන්නදුනේ නාගරික පරිසරය තුල මේක හොඳටම වැඩි. හොඳටම මුරණ්ඩුයි. මං ඇහුවා මොනාද මුරණ්ඩු කියලා දෙන්නේ? හාමුදුරුවනේ කියන එක අහන්නේ නෑ. කොච්චර එපා කිව්වත් ෆෝන් එක පැත්තකින් තියන්නේ නෑලු. දැන් ඔහොම ඔය ගෙවල් වල ඔය තියෙන ලැයිස්තුවක් ආපු ගමන් කාමරේ දොර වහ ගන්නවලු. මං ඇහුවා කොල්ලා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා තියෙන්නේ. නෑ එහෙමනම් නෑ හාමුදුරුවනේ අපේ මං ඒ කියපු විදිහටම කියන්න. එහෙම ගැලපෙන්නේ නැති හින්දා ඒ විදිහට කියන්නේ නෑ. ඒ අපේ නෝනා මේ හැම වෙලේම කට ඉඹිනවා. ඒකේ ගැටලුවක් නෑ කිව්වා. අම්මගේ වැඩේ මොකද්ද? කොල්ලා කට ඉඹින එක. මම ඇහුවා තාත්තගෙන් කොල්ලා මුරණ්ඩු වෙන්න වෙන්න. තාත්තා මොකද කරන්නේ? එතකොට කියනවා හාමුදුරුවනේ මං ටිකක් තදේට ඉන්නවලු. මහා ගොන් කතාවක් තියෙනවා ඔය ගෙවල් වල, මෝඩකම් මෙව්වා. අර කවුරු හරි ටිකක් තදට ඉන්න ඕන නැත්තම් කියන එක අහන්නේ නෑලු. ඒ දෙන්න බෙදාගන්නලු ඉන්නේ. අරයා හොඳට ඉන්නවලු මං තදට ඉන්නවලු. කවද වෙනකන්ද දරුවොත් එක්ක තදට ඉන්නේ හොඳට ඉන්නේ? තෙරේ ඒ ලෙවල් ලිව්වට පස්සේ. පින්නතුනේ ජීවිතේ පුරුදු වෙන්න හැම එකකම තියෙන්නේ බොහොම පුංචි කාලයයි. තදට ඉන්න කාලයක් නෑ. දරුවගේ වැරදි ලැයිස්තුවක් කියාගෙන ගියපු තාත්තගෙන් මම ඇහුවා. අර මේ පැති වල බොන්නේ නැති හින්දා මේ ප්‍රශ්න මේ පැති වලට අදාළ නෑ. මං කියන්නේ බොන පැති වලට තමයි මේක වළංගු වෙන්නේ. ඒ හින්දා කට්ටිය වැඩි ඇඟට ගන්න එපා. මං ඇහුවා කවද්ද අන්තිමට කොල්ලගේ ඔළුව අත ගෑවේ? තාත්තට මතක නෑ. මතක් කරන්න බලන්න මම්මයි කොල්ලගේ ඔළුව අත ගාපු දවස. කවද්ද අන්තිමට කොල්ලට බත් ටිකක් කැව්වේ? මතක නෑ. කවද්ද අන්තිමට කොල්ලා තුරුල් කරගත්තේ? මතක නෑ. ඇයිද අර හැන්දෑවට කෙලලා ගිහපුවම තුරුල් කරගන්න පුළුවන්ද? කවද්ද අන්තිමට කොල්ලත් එක්ක ගිහිල්ලා පන්සලේ බෝමළු ඇමදුවේ? ජීවිත කාලෙවත් මෙව්ව කරලා නෑ. ඒ වුණාට කොල්ලගෙන් බලාපොරොත්තු වෙන්නේ මොනවාද? ගුණ යහපත්කම්. කොල්ලගෙන් බලාපොරොත්තු වෙන්නේ මුරණ්ඩු නැතිකම. අම්මගේ වැඩේ මොකද්ද? ගෙට ගොඩ වෙන පාරයක් පාසා කට ඉඹින එක. හැම මිනිස්සෙකුටම හැම දරුවෙකුටම තියෙන්න ඕන පින්නතුනේ හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. පෞරුෂය හීන වුණහම තමයි අර වෙන වෙන දේවල් වලින් අර කොල්ලා කියපු ආතල් එක හොයන්න යන්නේ. පෞරුෂයක් තිබ්බොත් කවදාවත් මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නෑ. හොඳ අභිමානයක් තිබ්බොත් කුණු හරපයක්වත් කියන්නේ නෑ. වැඩිපුරම ඔය මුරණ්ඩුකම් කරන්නේ කවුද? අර අවධානය අඩුවෙන් දරුවන් අපේ හාමුදුරුවෝ දන්නේ නැති ඉස්කෝලවල ඉන්න හින්දා මේවා හොඳට හොයලා බලන්න හාමුදුරුවනේ. වැඩිපුරම කුණු හරප කියන්නේ වැඩිපුරම දඩබ්බරකම් කරන්නේ අර සමාජ අවධාන පව් ඒ දරුවෝ. ඒ දරුවෝ අවධානයක් හොයනවා. ඇයි ඒ? කොහෙන්වත් අවධානයක් ලැබෙන්නේ නෑ. ජීවිතේ පුරුදු වෙන්න හෙට ඉඳන් දරුවන්ගේ පෞරුෂය නැති කරන්න එපා. අභිමානය නැති කරන්න එපා. ඔය සමහර අම්මලා තාත්තලා කියනවනේ කියන්නේ නැද්ද ඔය තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියා නම් කියලා. අපූර්වට කියනවා. මේ දරුවා හදපු මේ සමහර ළමයි කියනවා හාමුදුරුවනේ මේ අප්පිරියා වෙලාලු ඉන්නේ. සමහර ළමයි කියනවා හාමුදුරුවනේ තිත්ත වෙලා ඉන්නේ ඇයි? ඒකේ තරම කොච්චරද කියලා කියනවා නම් ඒ ළමයි කියනවා අම්මටයි තාත්තටයි සාප කරනවා. දෙමව්පියෝ හිතාගෙන ඉන්නේ පින්නතුනේ ක්ලාස් පීස් එකට දීලා ඊට පස්සේ ඉස්කෝලේට ඕන ටික දීපුවාම සියල්ල හරි කියලා. අර තරුණිය මට කියනවා හාමුදුරුවනේ දරා ගන්න බෑ හෙට පන්ති කාඩ් එක ගන්න සල්ලි ඕනේ. තාත්තා අම්මා දෙන්නම රුස්සන්නේ කොච්චර දරුවෝ මානසික වැටෙනවද? කොච්චර ඔය අවදිය අවුරුදු 13ක 14ක 15ක 16ක ළමයෙක් අය කවදා හදන්නද? අවුරුදු ඔක තේරෙයි අවුරුදු 18 පැන්නට පස්සේ මේක ඉවරයි ඊට පස්සේ. ඒ හින්දා මේ අවුරුදු 8ක් විතර තමා අපිට තියෙන්නේ දරුවෙක්ගේ පැත්ත හදාගන්න.. මුළු මහත් රටක ජාතියක අනාගතයක් ඉරණමක් තීරණය කරන්න ඔය ගෙදරින්. මං මෙහෙම දේශනා කරේ. පවුල හරි වැදගත් පින්වතුනි නිවන් දකින්න. පවුල හරි වැදගත් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. මේ පැතිවල නැද්ද අර ඕන තරම් ළමයි ඉන්නකොට මොකේටද ක්ලිනික් එකට බෙහෙත් ගන්න පයින් යන අම්මලා තාත්තලා නැද්ද බස් එකට? ඕන තරම් ඉන්නවා. පවුල හරි වැදගත් මතක තියාගන්න මේ සංසාර ගනුදෙනුවක් එක්ක ගිහිල්ලා විමුක්තිය ලබා ගන්න. ඇයි මං මෙහෙම දේශනා කරන්නේ? ඔය නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් තමයි පින්නතුනි ව්‍යාපාදය කියලා කියන්නේ. ව්‍යාපාදය. ව්‍යාපාදය නඩත්තු වෙන්නේ මොකක් එක්කද? කේන්ති එක්ක. තරහව එක්ක. දැන් මෙතන ඉන්න කාටද කේන්තියක් නැත්තේ? ඕන්නම් මෙතන බලන්නත් පුළුවන් දැන්. ඔය ඉන්න පොඩි එකෙක් කෑ ගහන්න පටන් ගන්න ඕනේ. කාටද කේන්ති යන්නේ? පොඩි එකාටද අපිටද? මොකද අර පොඩි උන් කෑ ගහනකොට අපි කුලප්පු වෙන්නේ? නිකමටවත් කෑ ගහන්නේ නෑ නේද? බලා ගන්න තිබ්බ ඔහොම. වැඩිපුරම ඇවිස්සෙන්නේ මේ තරුණ මහත්තුරුද ඔය වයසක අම්මලාද? කණ්ඩ වගේ බලනවා පොඩි එකාගේ අම්මා දිහා. අර බණ අහන එකට බාධාවක් වුණා වාගේ. දැන් මම මේ කාරණේ දේශනා කරන්නේ අර පවුල ගැන කියනකොට ඔය ඇත්තෝ හිතනවා ඇති හාමුදුරුවනේ අපේ ගෙවල් වල ඔය කියන විදිහට ඉන්න බෑ, අපිට සහයෝගයක් නෑ. අපිට ඒ විදිහට ඉන්න බෑ. මතක තියාගන්න. අජාන් චා හාමුදුරුවන්ගේ ගෝලයෝ ඇවිල්ලා හාමුදුරුවන්ට කියනවා, හාමුදුරුවනේ අර භාවනා කරනකොට අල්ලපු ගමේ සද්දයක් තිබිලා මියුසිකල් එකක් හරි මොකක් හරි ඒකේ සද්දේ වැඩි. ඇවිල්ලා හාමුදුරුවන්ට පැමිණිලි කරනවා අපිට භාවනා කරන්න විදිහක් නෑ සද්ද වැඩි. හාමුදුරුවෝ අහනවා ඝෝෂාවේ ස්වභාවය මොකද්ද? මොකද්ද ඝෝෂාවේ ස්වභාවය? ඝෝෂාව වෙන මොකද්ද? ඝෝෂාවේ ස්වභාවය තමයි ඝෝෂාව. හැම එකකම ස්වභාවය අඳුරගන්න. බිරිඳගේ ස්වභාවය අඳුරගන්න. ඝෝෂාවේ ස්වභාවය ඝෝෂාව නම් බිරිඳගේ ස්වභාවය ඔය දැනට පේන්න තියෙන එක. ඔය අප්පිරියා වෙලා තියෙන එක. ඔය මේ පැති වල ගෙවල් වල එකට එක කියනවද නෑ? බොහෝ ගෙවල් වල එකක් කිව්වොත් අනිත් පැත්තට 60ක් විතර කියලා නවත්තන්න. ඊට පස්සේ සුමාන ගාන පවුල් ප්‍රශ්න. ජීවිතේ පුරුදු වෙන්න. හැම පුද්ගලයෙකුගේම හැම දෙයකම ස්වභාවය අඳුර ගන්න ඕනේ. පව්කාරයාගේ ස්වභාවය මොකද්ද? දැන් මේ වෙනකොට මේ අම්මලාට තමන් කසාද බැඳලා ඉන්න තාත්තලා කී පාරක් කුණු හarpෙන් බැනලා තියෙනවද? මේ පැතිවල සමහරට නැතුව ඇති, බොහෝ පැතිවල එහෙමයි. මේ හැම අම්මා කෙනෙක්ම වේසි කියලා බැනුම් අහලා ඇති. නැද්ද? නැතුවත් ඇති සමහරට මං කියන්නේ. මේ පැතිවල බොන්න නැති හින්දා ඔය ඇත්තෝ දන්නේ නෑ ඒවා. ඕක බොන පැතිවල ටිකක් වැඩිපුර තියෙනවා. ඒක මොකක්ද ඒ මනුස්සයාගේ? ඒක අපි මොනා කරන්නද? ඒක ස්වභාවය. ගොඩක් පවුල් ප්‍රශ්න තියෙනවා හාමුදුරුවනේ මේ අනියම් සම්බන්ධ. අනියම් සම්බන්ධතා කියන්නේ අර වෙන කට්ටිය හොයාගෙන යන එක. මේ පැතිවල එහෙම නැතුව ඇති බොහෝ පැතිවල හරියට තියෙනවා. කොච්චරද කියනවා නම් දැන් මේ මං කාරණා දෙකක් කියනවා මේ දෙක පුළුවන් නම් තේරුම් ගන්න ඕනේ. මේ විදිහට ගියාට පස්සේ තැන් තැන් වලට ගියපුවාම දැන් මේ අම්මලාගෙන් එහෙම ඇහුවොත් කියයි හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. බහුතරයක් අම්මලාගෙන් අහපුවාම කියනවා හාමුදුරුවනේ දරුවෝ හින්දා ඉන්නේ කියලා.. සමහර ගෙවල් තියෙනවා පින්වතුනි, ඔය එළියට හිනා වෙලා කතා බහ කරලා චේන් මුදුමාල බ්‍රේස්ලට් වල්ලු කරාබු දාලා හිටියට එව්වා ගිනි ගන්නවා ඇතුලේ. බිරිඳයි ස්වාමියයි බත් කටක් කාපු කාලයක් මතක නෑ. ස්වභාවය හොඳටම තේරුම් ගත්ත ලංකාවේ බොහොම ප්‍රසිද්ධ ව්‍යාපාරික පවුලක කෙනෙක් මට කතා කරනවා. හාමුදුරුවනේ අපේ මහත්තයාගේ පොඩි හුටපටයක් මට අහු වුණා. මේ මට කලකිරිලා හිටියේ, මට එපා වෙලා හිටියේ. හැම එකකටම මෙහෙම තමයි. එහෙම මාසයක් විතර ඉන්නකොට හාමුදුරුවන්ගේ බණක් අහන්න ලැබුණා. හතර පස් ගමනකට වැඩියෙන් ඇහුවා. හාමුදුරුවෝ කියනම හින්දා පහුවදා උදේ ඉඳන් නැගිටලා පටන් ගත්තලු මොකද්ද? නෑ ඉතින් කියන තරම් ලේසි නෑ කරන්න. ඒ හින්දා නමුත් අමාරු දේවල් කරනකොට ඒ වගේ ප්‍රතිඵල බොහොම දීර්ඝකාලීනයි. අමාරුවෙන් නමුත් කරොත් අර සිංහල බෙහෙත් බොණ්ඩ ටිකක් අපහසුයි. ඒවා ටිකක් කරදරකාරී. නමුත් ලෙඩෙන් නිට්ටාවටම හොඳ වෙනවා. ඒ වගේ තමයි. ඔය ඒ මහත්මිය කියනවා හාමුදුරුවනේ වෙනදට වඩා මහත්තයාට ලං වුණාලු. හිතකින් නෙමෙයි. හිතකින් නෙමෙයි. වෙනදට වඩා සත්කාර කරාලු. සත්කාරවල කෙලවර කොච්චරද කියනවනම් වඳින්නත් හිතුණලු. වැඳලත් දැම්මා කිව්වා. සති 3ක් විතර මේවා කරලා දවසක් මහත්තයාට පෙනි පෙනීම ෆෝන් එක එන කෝල් එකක් එනවලු. මහත්තයාට පෙනි පෙනීම කෝල් එක සයිලන්ට් කරලා අනිත් පැත්ත හැරෙව්වලු. අර මිනිහට තටු පුරුක් කැරෙන්නේ නැද්ද? සද්ද නෑ. මං ඇහුවා කොහොමද ඔහොම හිටියේ? හාමුදුරුවනේ මිනිහාගේ තියෙන පජාතකමට මං මොනා කරන්නද කියලා ඇහුවා. බලන්න අවබෝධය. එච්චරයි කිව්වේ. බිරිඳක් විදිහට ඔය හාමුදුරුවෝ කියන විදිහට මම දැන් කරන්නේ මගෙන් කෙරෙන්න ඕන ටික තමයි මම මේ කරන්නේ. බලාපොරොත්තු වෙන කිසි දෙයක් නෑ. හාමුදුරුවනේ වෙනදට වඩා මං හොඳට සත්කාර කරනවා. දවසක් මනුස්සයා අසනීප වෙලා ඉන්නකොට අරකේ කෝල් එකක් එනවලු ආයේ. ෆෝන් එක ආන්සර් කරාලු. ආන්සර් කරලා කිව්වලු මං මේ වයිෆ් කතා කරන්නේ මහත්තයාට ටිකක් අසනීපයි පස්සේ කෝල් එකක් ගන්න කියලා. කාටද කියලා තියෙන්නේ? අර අනියම් භාර්යාවට. දැන් මනුස්සයා නැගිට්ටට පස්සේ අනියම් භාර්යාව කියන්න ඇතිනේ මෙහෙම එකක් වුණා නෝනා ෆෝන් එක ඉස්සුවා කියලා. අර අක්කා මට කතා කරලා කියනවා හාමුදුරුවනේ මිනිහාට මැහිතෙල් බොණ්ඩ හිතලලු තියෙන්නේ. ඇයි? ජීවිතේ ඔය අපි කරන වැරදි ගැන පසුතැවෙන දවසක් එනවා. පශ්චාත්තාප වෙන දවසක් එනවා. හැබැයි එකට එක කරන්න ගියොත් මොකද වෙන්නේ? හරි. දැන් ඔය ඇත්තන්ට මේක දරා ගන්න බැරි නම් මේක අනෙකගේ තියෙන අසත්පුරුෂකම නිසා අපේ තියෙන සත්පුරුෂකම නැති කරගන්න නම් අවශ්‍ය. මොකද කරන්න ඕන? අර හාමුදුරුවනේ මණිකණ්ඨ ජාතකේ මොකද්ද කියන්නේ? නාගයා හැමදාම එනවා. බයට මොකද වුනේ? බාල සහෝදරයා මං බොහොම කෙටියෙන් කියන සහෝදරයා කියනව නෙමේ. ඔය නයා එන එක නවත්ත ගන්න පුළුවන් නාගමාණික් ඉල්ලපන් කියලා. ඉල්ලනවා. දවසක් ඉල්ලුවා, දෙකක් ඉල්ලුවා, තුනක් ඉල්ලුවා, හතරක් ඉල්ලුවා, පහක් ඉල්ලුවා. දවස් හය හතක් ඉල්ලුවා, අන්තිම නාගයා පැත්තටවත් ආවේ නෑ. ආයෙ ෂොක් එක ඇයි? අර ආයෙ අහන්නකොට කියන ආයෙ මොකද අවුලෙන් ඉන්නේ නෑ, අර හැමදාම ආපු නාගයා දැන් එන්නේ නෑනේ. ගෙවල් වලටත් ඕක තමයි තියෙන්නේ. අර හැමදාම මිනිහගෙන් ගුටි කන ගෑණි එක දවසක් කාපු නැති වුණාම මෝල් ගහ ඇඟට පෙරලා ගන්නවලු. ඇයි? අම්මලා හුරු වෙලා ඉන්නේ. එහෙවනම් පත්තියන් වෙලා ඇත්තේ හොඳට දැන්. කිසි වෙනසක් නෑ. අර දැන් ඒක නැතුව බෑ වාගේ නිකන්. අර ඔය පුරුදු වෙන්න එපා. අර මොක වුණත් මනුස්සයනේ කියන්න පුරුදු වෙන්න එපා. මොක වුණත් පීඩාකාරී දෙයක් තියෙනවා නම්, වේදනාකාරී දෙයක් තියෙනවා නම්, අසහනයක් ගෙන දෙන දෙයක් තියෙනවා නම් මොකද කරන්න ඕන? අයින් කරලා දාන්න. ඔච්චර වෙන මොකද්ද කරන්නේ? අර ඇඟේ සරව ගෙඩියක් තිබ්බහම හරි කැක්කුමනේ පෙන්න. ඕක මිරිකලා අයින් කරන්න. සුද්ධ කරලම දාන්න. පුදුම සහනයක් දැනේ. කවුද මේවා දේශනා කරන්නේ? බුදුවරු. නේ අර ඉන්නම බැරි නම් මොකද කරන්න ඕන? ඒ අර නිකන් ගෙවන කාලය බොහොම හුදකලාවේ ඉන්න සංසාරේ කරපු පින් කුසල් පිටිපස්සෙන් එනවනේ. නිଷ୍කාරණේ ජීවිත නාස්ති කරගන්නේ නැතුව පුරුදු වෙන්න. විවාහයට කසාදයට ප්‍රථම ඉඳන් ඔය මං අර කියපු විදිහට ජීවත් වෙන්න. මොන විදිහටද මං ඒ කරුණ ටික ආයේ කියනවා. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. හෙට ඉඳන් කිසි කෙනෙකුට ඔය කටක් කරලා කුණු හරපයක් කියන්න එපා. පුරුදු වෙන්න ඔය මාසෙකට සැරයක් එක ළමයෙකුට අර බැරිද කොපි පොතක් එහෙම අරගෙන දෙන්න. මේ අපේ මේ තරුණ මහත්වරුන්ට මේවා කරන්න පුළුවන්. රුපියල් 150ක් විතර යයි. මාසෙකට සැරයක් එක දරුවෙකුට එක කොපි පොතක් අරගෙන දෙන්න. පින් සිද්ධ වෙනවා. කොච්චර වටිනවද? මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර සරියුත් හාමුදුරුවනේ එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. ලියන අකුරක් ගානේ කාටද පින් සිද්ධ වෙන්නේ? අපිට ආශිර්වාද කරයි. මේවා ටික එක්කහු කරගන්න. මේවා ටික හරි ගස්ස ගන්න. මෙහෙම හැදිලා වර්ධනය වෙන පෝෂණය වෙනකොට කවදාවත් හිතකින්වත් අකුසලයක් වෙන්නේ නැහැ. තාත්තා කෙනෙක් කියනවා හාමුදුරුවනේ, කොල්ලා දවසක් ඉස්කෝලේ ඇරලා එනකොට අර බීම බෝතල් දෙකක් අරගෙන ආවලු. ඇවිල්ලා ෆ්‍රිජ් එකෙන් දාලා කිව්වලු කිසි කෙනෙක් මේ දෙකට අත තියන්න එපා. ඇයි ඒ? කොල්ලා හැමදාම කොල්ලා කන්න කලින් බුදුහාමුදුරුවන්ට බීම වීදුරුවක් පූජා කරනවා. බලනකොට මේ අවුරුදු 17 කොල්ලෝ බණ අහනවා. හැමදාම හැන්දෑවටත් බුදුහාමුදුරුවන්ට ගිලන්පස තියෙනවා. රෑ නිදා ගන්න කලින් බුදුහාමුදුරුවන්ට ගිලන්පස තියලා තමයි කොල්ලා නිදාගන්නේ. තාත්තා කියනවා හාමුදුරුවනේ මේ කවදාවත් මේ තුන් හිතකින්වත් හිතපුවා නෙමෙයි. මේ තුන් හිතකින්වත් වෙච්ච දේවල් නෙමෙයි. මොකක්ද මේ වෙනස? ජීවිතේ පුරුදු වෙන්න බුද්ධවත කරන්න. බුදුහාමුදුරුවන්ට හොඳට සත්කාර කරන්න හුරු වෙන්න. එතකොට මොකද වෙන්නේ? ඔය හිත්වලට කවදාවත් අකුසලයක් එන්නේ නෑ. කවදාවත් ද්වේෂයක් එන්නේ නෑ. තරහවක් වෛරයක් නම් පින්නතුනේ කවදාවත් එන එකක් නෑ, ඇති වෙන එකක් නෑ. පොඩි කාලේ ඉඳන් හැඩ ගැහෙන්න, පොඩි කාලේ ඉඳන් හුරු වෙන්න මදුරුවෙක්වත් මරන්න එපා. කිසි කෙනෙකුට මේ නියපිටකින්වත් හානියක් කරන්න එපා. මොකද අර මේ අපි මේ කරන හැම එකක්ම කාට හරි රිද්දුවා නම් ඒක අපිට මොකද වෙන්නේ? ඒක අනිවාර්යෙන් අපි රිද්ද ගන්නවා. කාට හරි බැන්නා නම් ජීවිතේ බැනුම් අහන්න වෙනවා. වෛර කරන මිනිස්සු තමයි වෛරයට භාජනය වෙන්නේ. ඊර්ෂ්‍යාව තියෙන මිනිස්සු තමයි ඊර්ෂ්‍යාවට භාජනය වෙන්නේ. හරියට මේ ඊර්ෂ්‍යාව කැතකම කියන එක හාමුදුරුවනේ ගම්වල තියෙනවා. අර අස්වැසුම හම්බ වෙනවද මේ පැතිවල? අර සමෘද්ධිය කියලා දෙන්නේ. මැරෙනවා කවදා හරි අස්වැසුම හින්දා බලන්නකෝ. ඇයි මේ පැතිවල ඉන්නවද අර පොඩ්ඩ බැරි වෙච්ච ගමන් 119 ගහන කවුරු හරි නැතුව ඇති? ඕම් මතක් වෙන ඇති අපේ ගමේ අහවල ආවායි කියලා. මෙලෝ වැලි චාතියක් අදින්න බෑනේ කානුවක ඉඳන්.. ඊරිසියාව. ළමයෙක් විභාගයකින් පාස් වෙනවට කැමති නෑ. පිට කට්ටිය නෙමෙයි කවුද? අයියාගේ අයියලා අක්කලා පවුලේ උදවිය. පිට මිනිස්සුන්ට මොකද්ද තියෙන රුදාව? අපේ ළමයි විභාගෙන් පාස් වුණාට. පවුලේ උන්ට තමයි ඒවා දරන්න බැරි. මුදිතාව තියෙන්න ඕනේ. මුදිතාව ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. අනෙකට හරියනකොට සතුටු වෙන්න පුරුද්දක් තියෙන්න ඕනේ. ජීවිතේම කරන්න පද හදන එකයි, ගතු කියන එකයි, කේලම් කියන එකයි, අනෙකා පෙළන එකයි, පීඩාවට පත් කරන එකයි, අපහසුතාවයට පත් කරන එකයි, ලැජ්ජාවට පත් කරන එකයි. වෙන මොනවාද කරන්නේ? මනුස්සයෙක්ගේ වැරැද්දක් දැක්කහම මේ මනුස්සයාගේ හිතක් හැදෙන්න මොකක් හරි කියලා තියෙනවද? පෙළලා තියෙනවද තව? දැන් ඔය ගම්වල කොල්ලෝ හාමුදුරුවනේ ඔය BDS cigarette එකක් බොනවා කියමු කොහාට හරි වෙලා. ඔය සමහර නැන්දලා ඉන්නවා දැක්කොත් එහෙම කියන්නේ කුඩු ගහනවා නෙමෙයි විකුණනවා කියලා කියන්නේ. කනවා ගම් පිටින්. ගිනි තියනවනේ මෙව්වා සේරම. කවදාවත් එහෙම කරුණාවන්ත සිතකින් සිතුවිල්ලකින් බලලා තියෙනවද? නෑ. ඔව් මෙහෙත් ඉන්නවද අර පොඩි උන් ඔය අවුරුදු 17 18 බයිසිකල් ගත්තාම ඉමක් කොනක් පේන්නේ නැතුව යන්නේ. කටක් කරලා කියනවනේ මෙවුන් හැප්පෙන්නේ නෑනේ කියලා කියන්නේ නැද්ද? යට වෙයන් කියලා කියන්නේ. හිතවල තියෙන කැතකම වෙන මොකද්ද? මනුස්සයෙකුට සෙතක් ශාන්තියක් කරන්න පුළුවන් වෙන්නේ මිනිස් වෙලා ඉපදුනහම විතරයි. මනුස්සයෙකුට ආශිර්වාද කරන්න හම්බෙන්නේ මිනිස් වෙලා ඉපදුනහම විතරයි. වැරදි හොයන්න, ගතු කියන්න, කඩා පයින්න, කණ්ඩ පාත් වෙන්න. ඔය බල්ලෙක් තව බල්ලෙකුට හම්බුනහම මොකද කරන්නේ? සෙත් සාන්ති කරනවද කණ්ඩ පයින්නවද? ඒ හින්දා දැම්ම බලු වැඩ කරන්න එපා. කණ්ඩ පයින්න ඕන තරම් ආත්ම තියෙනවා. අකුල් හෙලන්න ඕන තරම් ආත්ම තියෙනවා. අනෙකගේ එක ඩැහැ ගන්න. දැන් බල්ලෝ දෙන්නෙකුට එක බත් ගොඩක් දාපුවහම මොකද වෙන්නේ? පාඩුවේ කනවද මරා ගන්නවද? මේ පැති වල ඉඩ කඩම් ප්‍රශ්න තියෙනවද නැතුව ඇති? මේ එක අම්මගේ තාත්තගේ දරුවෝ එක ඉඩමට කඩමට මොකද කරන්නේ? ආ දැන් කියමු බලන්න බල්ලොන්ගේ අපේ තියෙන වෙනස. එකටම නෙමේද ඔය මරා ගන්නේ? ඒ බලුකම් කරන්න ඕන තරම් ආත්ම තියෙනවා. මනුෂ්‍ය ආත්මය තුල පුරුදු වෙන්න. වෙනදට මම මේ ධර්ම දේශනාව වැඩි වෙලා තියන්න දැන් පැයක් ඉවරයි. සබ්බ පාපස්සාකරණ. සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. සියලු පව් වලට ප්‍රතිඵලය තමයි හාමුදුරනේ කුරුණෑගල වත්තක JVP කලබල කාලේ. අර ඒ කාලේ දඩේම යනවනේ. බල්ලොත් උසි ගන්නලා තමයි දඩේම යන්නේ. වත්තේ මහත්තයාගේ බංගලාව තියෙනවා වත්ත මැද්දේ, මුරවාඩිය තියෙනවා ඉස්සරහ. අර මනුස්සයා මොකද කරන්නේ? බල්ලෝ උසි ගන්නගෙන ගිහිල්ලා කලවැද්දේ මොකක් හරි ඉත්තෑවෙක් මීමැන්නෙක් පතුරු ගහගෙන එන්න ඇති. ඇවිල්ලා උයලා. හොඳ මෙහෙම කියනකොට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවල් ආවායි කියලා වැත්තන්ට. ඒ කාලේ අර වාඩි කියලා කියන්නේ වාඩියනේ බිමනේ උයන්නේ. ඒ කාලේ ගෙවල් වල ලිප තියෙන්නේ බිම. කොහොම හරි අර බල්ලා ඒ හිටපු බල්ලෝ ගොඩෙන් එක බැල්ලියෙක් අර මනුස්සයා නාගෙන එනකොට අර මස් අට්ටිය කාලා. අර මිනිහා දැක්ක බැල්ලි කටලේ කනවා. මොකද කරේ? හාමුදුරුවනේ බැල්ලි අරගෙන බැල්ලිගේ කකුල් දෙකෙන් සමහර කොල්ලෝ ඉන්නවා පුදුම විදිහේ බල්ලොන්ට ගහනවා. පෙන්නන්න බෑ. බල්ලගේ ඇඟට රතිඤ්ඤා කරල් දානවා. ඒ තියෙන තිරිසන් ගති සංසාරේ කවදනම් ආයෙ පින්නතුනේ මේවා ගෙවන්නද? පොඩි කාලේ ඉඳන් පුරුදු වෙන්න. මදුරුවෙක්වත් මරන්න එපා. ඒ වගේ ප්‍රතිඵල අපිට ආපහු එනවා පින්නතුනි, පෙර කරපු අකුසල්. පුළුවන් තරම් වළකින්න, වචනයකින්වත් සංසාරෙ දිග්ගස්ස ගන්න එපා. අර මනුස්සයා බැල්ලිගේ කකුල් දෙකෙන් අල්ලගෙන ළඟ තිබ්බ පොල් ගහේ ගැහුවා. පළවෙනි පාර ගහලා දෙවෙනි පාර ගහනකොට බඩේ හිටපු පැටව් සීසීකට විසික්කා වෙලා. ගානක්වත් නෑ. අර බලන්නකොනේ කර්මයේ තියෙන මහත. ඔය කියනව නේද නූලෙන් බේරුණා කියලා. ඒ පෙර කරපු කුසල්. හිතපු නැති විදියට වුණා කියනවනේ. පෙර කරපු අකුසල්. ඔය දුක් විඳින්න වෙන්නේ එහෙමයි. අර වත්තේ මහත්තයාට එනවා පාර්සලයක්. පාර්සලේ දෙන්නේ වාඩියටනේ. වාඩියෙන් තමයි ගිහින් දෙන්නේ. කොල්ල පාර්සලේ අරගෙන බංගලාව ළඟටම ගිහිල්ලා කොල්ලා මොකද කරේ? මේක ඉඹලත් බැලුවා. මුට මේක දෙන්න හිතෙන්නේ නෑ. කොල්ලට හිතෙනවා මේක කඩලම බලන්න ඕන. මොකද කරන්නේ? පින්නතුනි කරුම එක මහත අර බංගලාවට ආව පාර්සලේ මේ පැටියා වාඩියට අරගෙන ගිහිල්ලා කඩනවා. මොකද්ද ඇතුලේ තිබ්බේ? බෝම්බයක්. අර ඩොක්ටර් කෙනෙක් විස්තරය කිව්වේ. කියනවා හාමුදුරුවනේ දවසක් බංගලාවට යනකොටලු බැල්ලි ගහේ ගහලා බඩේ හිටපු පැටවුගේ අර කෑලි එල්ලි එල්ලි තිබ්බලු ජනෙල් කූරු වල. හාමුදුරුවනේ මේ කොල්ලගේ මොළ කෑලි තිබ්බලු බිත්තිවල. මේ හැම එකක්ම මදුරුවෙක්වත් මරන්න එපා කියන්නේ ඒකයි. අනෙක පීඩාවට ලක් කරන්න එපා. අනෙක අපහසුතාවයට පත් කරන්න එපා. වෛරය නැති කරන්න පුළුවන් එකම ආත්මය මනුෂ්‍යාත්භාවය. ක්‍රෝධය නැති කරන්න පුළුවන් එකම ආත්භාවය මොකද්ද? මැරෙන්න කලින් තරහ නැති කරලා මැරෙන්න. මැරෙන්න කලින් වෛරය නැති කරලා මැරෙන්න. අවසාන කාරණය. ගෙවල් වල අම්මා තාත්තා එක්ක ඉන්න තියෙන වෙලාව එක එකා එක්ක බොණ්ඩ යන්න දාගන්න එපා. මට ආයේ මීට වඩා කියන්න තේරෙන භාෂාවක් නෑ. දූ දරුවෝ එක්ක බත් කාලා බුදිය ගන්න තියෙන වෙලාව මට මේ හමුදා කඳවුරත් ළඟ තියෙන හින්දා මේක කියලාම දාන්න හිතෙනවා. ආයේ ගිරිතලේ බණ වලට කියන එක්කුත් නෑ. මේ මට මං කොහෙද හමුදා කඳවුරක දේශනාවකට ගියා. කොහොමත් මේ ආයතනයේ ප්‍රධානියා නිරන්තරයෙන් පවුල් වලින් පැමිණිලි එනවනේ. කියනවා හාමුදුරුවනේ මං කියපු විදිහටම කියන්න. මෙවුන් ගෙදරට පඩියවත් දෙන්නේ නෑනේ. කවුද කියන්නේ? SEO sir කියන්නේ. හාමුදුරුවනේ බිරින්දෑවරු කතා කර කර කියනවා මොනවාද? ආවට ගෙදර ඉන්නේ නෑ. ගොඩක් හමුදාවේ මහත්තුරු ගමට යනකොට අර හාවු වගේ ඉන්නවනේ ගම් වල බලාගෙන මොනා කරන්නද? අර හන්දියට යනවා බස් එකට එක්කන් එන්න. ඔච්චර තමයි වැඩකට කියලා කරන්නේ. අර දවස් 9 10ම ඉන්නේ මිනිහත් එක්ක. සමහර ඔය CO සර්ලා කියලා තියෙනවා හාමුදුරුවනේ බිරිඳ බත් එක බෙදලා බලාගෙන ඉන්නවා රෑ කණ්ඩ ගෙදර එනකන්. කෙලලා පැලිලලු ගෙදර එන්නේ. අවසානයේ වැඩට යන්න. අල්ලපු ගෙදරින් රුපියල් 2000 ඉල්ලා දෙන්නේ කවුද? බිරිඳ. අවුරුදු 16ක් හමුදාවේ. තව වෙනකන් උළුවස්සේ මුරට බිත්ති බැඳලා නෑනේ. ලෝන් ගත්තලු. මට මේක කැම්ප් එක ඇතුලේ වගේ කියා ගන්න තිබ්බනම් තව ටිකක් හොඳට කියන්න තිබ්බා. මොකටද ලෝන් අරන් තියෙන්නේ? අර දෙනකමට ගත්ත මිසක්කන් ඌමනා කරපු දෙයක්වත් නෑ අන්තිමේට. පඩිය 60 70ක් හම්බුණාට ළමයාට මස් කිලෝ එකක් ගේන්න වෙලාවක් නෑනේ. ඇයි ලෝන් එකට කැපෙනවලු. මේක තමයි කොතනත් කතන්දරේ. ජීවිතය පුරුදු වෙන්න. දරුවොත් එක්ක නාන්න කණ්ඩ නිදා ගන්න තුරුල් කරගන්න තියෙන වෙලාව එකදු පිටස්තරයෙක් වෙනුවෙන් ගෙවන්න එපා. බිරිඳ එක්ක උයන්න කණ්ඩ කතා කරන්න ගෙදර ඉන්න තියෙන වෙලාව ඔය සමහරක් තරුණයෝ කියනවා අර මම ගියේ නැත්තම් එතන ඒක වෙන්නේ නෑලු. අපි ගියේ නැත්තම් උන්ට පෙවෙන්නේ නැද්ද? එහෙම එකක් නෑ. ඕකට කියන්නේ මෝඩකම කියලා. අපේම ප්‍රේයන් අමතක කරලා ගිහිල්ලා කොහෙවත් යන මිනිස්සු සතුටු කරන්න ගියපුවාම අන්තිමේට කවුද ඉන්නේ? මොකක් හරි වුණාම අම්මයි තාත්තයි බිරිඳයි විතරයි පින්නතුනේ. අපි දෙන්නට දෙන්නා. පෙර පව් කළ හින්දා.. කරනු.